ඔන්න ඕක තමයි ගොඩක් අය අහන ප්‍රශ්නය. මේක ප්‍රසිද්ධ ප්‍රශ්නයක්, හැමෝම අහන ප්‍රශ්නයක්. මට සිටි යූස් මේක පාවිච්චි කරන්න අප්‍රූවල් ගන්න එක ප්‍රශ්නයක් නෙමෙයි. මගේ ක්වෙස්චන් එක තියෙන්නේ දැන් අවුට්ස්ටේෂන් කවුරුත් නැති පැත්තක යූස් කරන්න අප්‍රූවල් ගන්න ඕනද? මම දන්නවා නීතිවල හැටියට අපි ගන්න ඕන. ඒත් ප්‍රැක්ටිකලි අපේ ඒක කරන දෙයක්ද? කොළඹ සිටි high security zone and archaeological sites ඇරෙන්න අපේ ඉඩමක නැත්තම් සෙනග නැති පැත්තක ෆ්ලයි කරන්න සාමාන්‍යයෙන් අප්‍රූවල් ගන්නවද නැද්ද? නැත්තම් ෂේප්ද? ඊට පස්සේ අප්‍රූවල් ගන්නත් සාමාන්‍යයෙන් ගාණක් යනවනේ. ඒක අපි හැම අවස්ථාවෙම ගන්නවද නැත්තම් ප්‍රශ්නයක් වෙන එන්නේ නැති තැනක අපිට ෂේප් එකේ වැඩේ කරගන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් ප්‍රායෝගික අප්‍රූවල් අවශ්‍ය නැති තැන් සිටි හයි සෝන් ඒ වගේ නැති තැන් සෙනගවසන් නැති තැන් වල මං ෆ්ලයි කරනවා නම් අප්‍රූවල් ගන්නවා. ඒ තැන් වල ෆ්ලයි කරනවා අප්‍රූවල් ගන්නවා අනිවාර්යයෙන්. මේ මට එවපු ප්‍රශ්නයක් සහ මේකට උත්තරයක් ඉල්ලපු දෙයක්. ඉතින් ඕකට අපි හැමදාම උත්තර දෙනවා අහන වෙලාවට අපේ මට්ටමේ. දැන් මම නම් ගොඩක් වෙලාවට කියන්නේ මේ ප්‍රශ්නෙට උත්තරේ ලංකාවේ එයාර් ස්පේස් එක පාවිච්චි කරනවා නම් ඒකට අවදාළ අවසරය ගත යුත්තේ සිවිල් ඒවියේෂන් එකේ. මොකද ඒකේ පාලනය දීලා තියෙන සිවිල් ඒවියේෂන් එකට. එතකොට ඒක ඔයාගේ වත්තේද නැත්නම් අල්ලපු වත්තේද ග්‍රවුන්ඩ් එකක්ද වෙලක්ද කියන එක නීතියෙන් ඩිෆයින් කරලා, ඒ කියන්නේ නීතියෙන් අයින් කරලා නැහැ. එතකොට නීතිය හැටියට මේක අත්‍යවශ්‍ය දෙයක්. හැබැයි ප්‍රැක්ටිකල් විදිහට ගත්තොත් තමන්ගේ ගෙදර යවනකොට මේක අත්‍යවශ්‍යද කියන එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේක ගැන අපිට හරියට එක කෙලින් කතා කරන්න බැරි හේතුව තමයි අපේ කට්ටියට පොඩි බුරුලක් දුන්නම අර ගොඩාට පොඩ්ඩක් ලණුව ලිව්වටසුන් අර ඕන පැලේ එපා පැලේ දෙකම කන එක. ඇත්ත කතාව ඔයාව පොලිසියට අහු වුණොත් මේ වගේ වැඩක් කරන වෙලාවක ඔයා ගෙදර හෝ වැලක හෝ මොනියම් හේතුවක් උඩ කවුරු හරි 911 ගහලා හරි දන්නවනේ ලංකාවේ කට්ටිය. ඉතින් ඒ වගේ අවස්ථාවක ඔයාව අහු වුණොත් ඔයාට නීතිය ඉදිරියේ උසාවියක ඔයා වරදකරුවෙක්. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මේක මෙහෙම කරන්න කියලා අපිට කියන්න බෑ. හැබැයි මං හිතන්නේ බොහෝ දෙනෙක් ඒක කරනවා සාමාන්‍යයෙන් සාමාන්‍ය භාවිතයේදී ගොඩක් අය කරනවා. අපිත් කරන තැන් තියෙනවා නැත්තේ නෑ. හැබැයි එතන බලන්න ඕනේ කාට හරි කරදරයක් වෙනවද කියන එක. මොකද වෙලක වුණත් අල්ලපු වැටේ නාන ලිදක් තියෙනවා නම් එතන ලිදෙන ආන ගමන් එතනින් ඩ්‍රෝන් එක ෆ්ලයි කරොත් ඉතින් ඒක අවුලක්. ප්‍රදීප්ට මොනවද කියන්න තියෙන්නේ සහ අත්දැකීම් මොනවද? ඒක තමයි මම කියන්න තියෙන්නේ. ඒ කියන්නේ දැන් ඉතින් අර මේ ඔගේ දැක්කම කියන ප්‍රැක්ටිකල් පැත්ත බලුවොත් අතනින් ගෙදර වත්තක යවන වගේ දෙයක නම් ඉතින් ලොකුවටම පර්මිෂන් ඕනේ නැහැ. පර්මිෂන් ඕනේ නැහැ කියන්නේ පර්මිෂන් ඕනේ එක. ඒ කියන්නේ කොහොමද? මෙහෙමයි කියර ප්‍රැක්ටිකලි එක බලුවොත් පර්මිෂන් ගන්න එක බොරුවට කියන්නේ දවසකට හොඳ 70ක් වගේ ගෙවලා මේ සාමාන්‍ය තමන්ගේ වත් ඒ යවට මේ ෆ්ලයි කරන එක. හැබැයි ඉතින් මෙහෙම එකක් තියෙනවා. ඉතින් නීතිය හැටියට අවසර ගන්න ඕන. අපි ෆ්ලයි කරනවා නම් ඉතින් ඒ රිස්ක් එක අතේ තියාගෙන තමයි අපි ෆ්ලයි කරන්න ඕන. මොකද ඒ කියන්නේ මොකක්ම හරි හේතුවක් වෙලා ප්‍රශ්නයක් වුණොත් නීතිය තියෙන්නේ අපිට විරුද්ධව. අපි කියන්නේ අපි ප්‍රොෆෙෂනල් අරන් ෆ්ලයි කරලා නැත්නම් ගෙදරවත් වුණා. ඒක තමයි ඉතින් මම කියන්න තියෙන්නේ. සහ අනිත් එක තමයි මේ ලංකාවේ ගොඩක් අයගේ ප්‍රශ්නේ තියෙනවා මේ ලංකාවේ විතරක් මේ නීති තියෙනවා, මේක මේ කර්ම නීතිය ලංකාවේ අපිට විතරයි කියලා පොඩි අයිඩියා එකක් තියෙනවා. සහ මේ අනිත් එක හොර වැඩේ කරලා ඒක හරි මේ උජාරුවෙන් දානවත් එක මම මේක කරා කියලා. ඉතින් ඒක නම් හරි ගොන්. ඒ කියන්නේ වැඩි කරපු එක වෙනයි. හොරාට හරි කරලි වෙලා අඩුව ගන්න. තාඩුවේ ඉන්නවා නම් ඒත් කමක් නැහැ. මේක අපි කරා කියලා කියන එක හරි ගොන්.